මේකප් නොදා ලිප්ස්ටික් විතරක් ගාගෙන යන්න පුළුවන් විදියට වෙනස් කරන්න පුළුවන් ක්‍රීම් එක. අනේ thank you so much. මේවා ඇත්තටම කිව්වොත් මේක genuine feedbacks. ඉතින් ගොඩක් අය අහනවා ඒ feedbacks මේකේ දාන්න නැත්තේ කියලා. ගොඩක් වෙලාවට feedbacks අපි දැම්මහම ඒවා ගොඩක් වෙලාවට report වෙනවා. මං දන්නේ නෑ ඇයි කියලා. ඉතින් ඒ නිසා මං feedbacks දාන්නේ නෑ. ඔයා WhatsApp එකට අපිට මැසේජ් එකක් දැම්මොත් අපි feedbacks දානවා. ඉතින් thank you so much මේ වගේ feedbacks දෙනවට. මම ඇත්තටම කිව්වොත් ගොඩාක් ගොඩාක් ෆීඩ්බැක්ස් තියෙනවා. ඉතින් ඇත්තටම කිව්වොත් මේ ක්‍රීම්ස් ගැන කතා කරොත් අපේ ලොකුවට කතා කරොත් එක එක රේන්ජ්ස් වර්ග නැහැ. එක රේන්ජ් එකයි තියෙන්නේ. අපිට දැනට ඒ රේන්ජ් එක තමයි තියෙන්නේ. මොකද අපිට තේරෙන්නේ නැහැ. මොකද හරි කන්ෆියුස් එහෙම එක එක රේන්ජස් තියෙදි ගොඩක් අය අහනවා රිසල්ට්ස් වැඩි කරන්න පුළුවන්ද, රිසල්ට්ස් මෙහෙම එන්න හදලා දෙන්න පුළුවන්ද එහෙමයි කියලා. ඉතින් අපි ඒක ගොඩක් වෙලාවට එහෙම හදලා දෙනවා අඩුයි. බට් එහෙම ඉල්ලුවොත් හදලා දෙනවා. ඒ වුණාට අපිට අර යන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවා, ලිමිට් එකක් තියෙනවා. ඒ ලිමිට් එකට තමයි අපි හදන්නේ. මොකද ඊට එහා අපිට හදන්න අමාරුයි. මොකද අපි කැමති, අපි දන්නවා එහෙම ඔයා අනිවාර්යයෙන්ම ස්කින් එක මොනවම හරි ඉරිටේෂන් එකක් එනවා. මොකද ඒ නිසා තමයි ලිමිට් එකකට හදන්නේ. ඉතින් thank you so much.